සිනමා ක්‍රිටික් අපේ channel එකට ආයුබෝවන් කියලා සියලු දෙනාම පිළිගන්නවා. මේ ටිකේම horror thriller type එකේ movie බැලුව නිසා අද ටිකක් වෙනස් movie එකක් explain කරන්නයි හදන්නේ. ජීවිතේ අපි හැමෝටම වගේ ආදරණීය බවුසුරතලෙක්ගේ සුන්දර මතකයක් තියෙනවනේ. මේ වෙලාවෙත් සමහර විට ඔයාලඟට වෙලා ඉන්නව ඇති. අද movie එක යුද සිබලෙක් යටතේ හැදී වරුණු ඉන්දියන් නාමයකේ වීර බවුසොල්දාදුවෙක් ගැන. අපේ වීරයාගේ නම සුබ්‍රමණියම්. ඒ සම්පූර්ණ නමනේ. හැබැයි මෙයාට කතා කරන්නේ මණී කියලා. මූවී එකේ නම නායිගල් ජාකිරතේයි. ඒ වගේම මේකට ලැබිලා තියෙන IMDb අගේ 6.3ක්. ඔයා සමහර විට මේ ටයිප් එකේ මූවිස් බලන්න කැමති නැතුව ඇති. එහෙම වුණත් මේ මූවී එක නම් මගහැරගන්න එපා. හදවත ගොඩක් සංවේදී කරන මේ නිහඬ ආදරවන්තයාගේ කතාව මේ බය භාගෙදී අපිව වෙනම ලෝකයකට ගෙනියනවා. එහෙනම් අපි යමු මූවී එකට. කියන්න අමතකුණා, සබ්ස්ක්‍රයිබ් කළේ නැත්නම් ඔන්න වීඩියෝ එකට පහලින් බටන් එක තියෙනවා, ඉක්මනට ක්ලික් කරලම මණීගේ කතාවට අපි යමු. මණී ඉන්දියන් නාමියකේ K9 යුනිට් එකේ සුනකයෙක්. මෙයා හැදී වැඩෙන්නේ ආමි ඔෆිස කෙනෙක් ළඟ. මේ දෙන අතර තියෙන ලොකු බැඳීමක්. හැම වෙලාවෙම එකටම තමයි ඉන්නේ. ඔන්නක දවසක් මේ දෙන ඇවිතගෙන යනකොට සැකසහිත පුද්ගලයන් දෙන්නෙක් ඉස්සරහට එනවා. මණී කලබල වෙලා බුරන්න ගන්නේ ස්වාමියාට අනතුරක් කියලා කියන්න වගේ. මේ එන්නේ ත්‍රස්තවාදීන් දෙන්නෙක්. මේ පුද්ගලයන් දෙන්නා මණීගේ ඉස්සරහම එයාගේ ස්වාමියාව වෙඩි තියලා මරලා දානවා. ආමියකෙන් මෙතනට එනකන්ම මණී එයාගේ ස්වාමියාගේ සිරුර ළඟ දවස් ගාණක්ම තනි රකින්නවා. ඒ සිද්ධියෙන් පස්සේ අපිට පෙන්වන්නේ කාර්තික්ව. කාර්තික් පොලිස් ඔෆිසර් කෙනෙක්. ඔන්න කාර්තික්ට ඔත්තුවක් ලැබෙනවා සීල් කරලා තියෙන ෆැක්ටරි එකක ගැහණු කෙනෙක් අඬන සද්දයක් ඇහෙනවා කියලා. කාර්තික් අදාළ තැනට යනවා. ඒ යන්නේ තවත් පොලිස් ඔෆිසර් කෙනෙක් උන යාළුවා අරුල් එක්ක. ඒත් එක්කම හෙඩ් ඔෆිසර් කට කතා කරලා මෙතනට තව කණ්ඩායමක් එවන්න කියලාත් කාර්තික් කියනවා. මේ අපරාධකාරයෝ ටික වෙස් මූණු වගේක් දාගෙන ඉන්නේ. ඔන්න මේ දෙගොල්ලෝ අතර වෙන ෆයිට් එකෙන් කාර්තික්ගේ යාළුවා අරුල්ට වෙඩි වැදලා මිය යනවා. කාර්තික්ගේ කකුලකටත් වෙඩි වදිනවා. අර මරකල්ලියේ කෙනෙකුත් මැරෙනවා. හැබැයි ඔන්න මේකේ නායකයා අන්බු පැනගන්නයි හදන්නේ. කාර්තික් කොහොමාරි අන්බුව අල්ලගන්න උත්සාහ කරත් අන්බු පැනගන්නවා. ඒ වුණාට කාර්තික්ට පුළුවන් වෙනවා අන්බුගේ අතේ තිබුණ වොච් එක ගලව ගන්න. මේ සිද්ධියෙන් පස්සේ කකුල සනීප වෙනකන් කාර්තික්ට වැඩට යන්න විදිහක් නැහැ. ගෙවන්න වෙන්නේ ඒකාකාරී ජීවිතයක්. කනවා, ඩ්‍රින්ක්ස් ගන්නවා, නිදා ගන්නවා, ටීවී බලනවා. මේකටම හරියන යාළුවෙකුත් කාර්තික්ට ඉන්නවා. කාර්තික්ගේ නංගි විද්‍යාවට නම් දැන් මේ දේවල් දැකලම ඇති වෙලා. ඔන්න දවසක් කාර්තික්ව මුණ ගැහෙන්න අසල්වැසි පුද්ගලයෙක් එනවා. එයා රිටයර් වුණ කර්නල් කෙනෙක්. ඇවිත් තියන්නේ කාර්තික්ගෙන් උදව්වක් ඉල්ලන්න. ඒ තමයි එයා දවස් 4කට ගමනක් යන නිසා එයාගේ බල්ලව බලාගන්න එක. කාර්තික් සාමාන්‍යයෙන් බල්ලන්ට බය කෙනෙක්. ඒ නිසා බල්ලව බලාගන්න බෑ කියලා කාර්තික් තොරත් වහලා දානවා. දැන් රෑ වෙලා කාර්තික් නිදාගෙන ඉන්න අතරේ එළිය සද්දයක් ඇහිලා ගිහින් බලද්දි ළමයි වගේක් ප්‍රතිඥාපත්තු කරනවා. කාර්තික්ව දැක්ක ගමන් බේබදු පොලිස් කාර්යය යනවා කියලා කට්ටිය මෙතනින් දුවනවා. මේ රතිඤ්ඤා සද්දේ මැද්දෙන් කාර්තික්ට ඇහෙන්නේ බල්ලෙක් කෑ ගහන සද්දයක්. කාර්තික් යනවා කූඩුව ළඟට. ඔන්න කූඩුවේ නම ගහලා තියෙනවා සුප්‍රමණියම් කියලා. බලද්දී බල්ලගේ ඇඟටත් රතිඤ්ඤා දාලා. මේකට නම් කාර්තික්ට දුකයි. මෙයා හෙමින් හෙමින් බල්ල ළඟට ගිහින් වතුර ගහලා ඇඟේ පටලවලා තිබුණ රතිඤ්ඤා ටිකත් අයින් කරලා බල්ලව බේරගන්නවා. දැන් පෙන්නන්නේ පහුවෙනි දවසේ. කාර්තික් උදේ නැගිටලා ඇන්ටි ගේ මැද්දේ ඉන්නවා බල්ලෙක්. කාර්තික් ඇස්පිය දලත් බලනවා මේක හීනයක් වද්ද කියලා. කාර්තික් විද්‍යාගෙන් අහනවා ඇයි මේ පාර යන බල්ලෝ ගෙට ගන්න කියලා. විද්‍යා කියනවා ඔයානීය මෙයාව බේරගෙන තියෙන ඉතින් මෙයා උදේ 6 වෙනකොට මෙතනට ආවා කියලා. කාර්තික් බල්ලන්ට බය කෙනෙක්නේ. ඒ නිසා මෙයාට කොහොම හරි බල්ලව එළියට දාගන්න යෝනි. දැන් යාළුවා එක්ක එකතු වෙලා මණීව එලවන්නයි හදන්නේ. කොහොම එලවන්න හැදුවත් මණී නම් මෙතනින් හෙල්ලෙන්නේවත් නැහැ. ඔය අතරේ කාර්තික් දකින්නේ මණීගේ ඇඟේ සමහර තැන් රතිඤ්ඤවලට තුවාල වෙලා. ඊට පස්සේ කාර්තික් මණි ළඟට කිට්ටු වෙලා ඔළුව අත ගාලා තුවාල වෙලා තියෙන තැන් බලනවා. එතනින් පස්සේ ඔන්න පෙන්නන්නේ මේ තුන් දෙනා ස්කුබිඩු බලනවා. මණිගේ තුවාල වලටත් බෙහෙත් එහෙම දාලා ඔන්න ටීවී බලබල ඉද්දි මේ තුන් දෙනාටම නිින්ද ගිහින්. මණිත් කාර්තික් ළඟින්ම නිදි. මේ අතරේ කාටුන් එකේ වෙඩි තියෙන සද්දයක් ඇහෙනවත් එක්කම කාර්තික් පුටුවෙන් පැනලා බිම දිගා වෙනවා. එදා කාර්තික්ගේ යාළුවා අරුල් වෙඩි වැදිලා මැරුණානේ. මේ සිද්ධියෙන් පස්සේ කාර්තික් වෙඩි හඬට බයයි. මේ වෙලාවේ කාර්තික් දෙයක් දකිනවා. ඒ තමයි එයා වෙඩි සද්දෙට බය වුණා වගේම මණිත් බය වෙලා බිම දිගා වෙලා බඩ ගාගෙන කාර්තික් ළඟට එනවා. කාර්තික් මණීගෙන් අහනවා ඔයත් වෙඩි සද්දෙට කැමති නැද්ද කියලා. මණීගේ ස්වාමියා එදා මණී ඉස්සරහාම වෙඩි වැදිලා මැරුණට පස්සේ මණිත් වෙඩි සද්දෙට ගොඩක් බයයි.
මෙතනින් පස්සේ කාර්තික්ගේ හොඳම යාළුවා වෙන්නේ මණි. මේ දෙන්නට දෙන්න නැතුවම බැරි වෙනවා. අද ඔන්න කාර්තික් ටික දවසකට පස්සේ ගෙදරින් එළියට යන්නයි හදන්නේ තනියම. හැබැයි ඒව කොහෙද මාත් එක්ක කියන්න වගේ මණි දොරගාව රැකගෙන ඉන්නේ. මණිටත් ඕන කාර්තික් එක්ක යන්න. ඒත් ඉතින් කොහොම හරි මණිව රවට්ටලා ගෙට දාලා දොර වහලා කාර්තික් යනවා. ඊට පස්සේ පෙන්නන්නේ ගෙදරවිත් දොර අරින කාර්තික්ව. ගේ දැක්කම කාර්තික්ට පිස්සු වගේ මුළු සාලෙම අවුල් කරලා, රෙදි ඉරලා බඩු කුඩු කරලා. සේරම කරපු මණිත් ඉන්නවා ඇදලා දාපු කර්ණ එකක් ඇඟේ යොතාගෙන. මේ දෙනගේ රණ්ඩුව දකින අහල පහල මිනිස්සුත් මේ ගැන වැරදියට තේරුම් මරන් මේව මහා ජරාවැඩ කියලායි කියන්නේ. කොමුණත් එදායින් පස්සේ කාර්තික්ට කොහේ ගියත් මණිව එක්කගෙන යන්න සිද්ධ වෙනවා. ඇයිතින් දාලා ගියොත් වෙන දේ ගැන කාර්තික් දන්නවනේ. කාර්තික් මණිවත් එක්කගෙන මේ යන්නේ වයිෆ් රේනුව මීට් වෙන්න. රේනු මේ වෙද්දී එන්නේ ආගේ මහගෙදර. ඒකට හේතුව තමයි බඳින්න කලින් රේනු කාර්තික්ට කියලා තියෙනවා මේ ජොබ් එකේදී මොකක් හරි අනතුරක් වුණොත් ජොබ් එකෙන් අයින් වෙන්න ඕන කියලා. හැබැයි කාර්තික් ඒ දේ මේ වෙනකන් කළේ නැති නිසා රේනු කාර්තික්ව දාලා ගෙදරින් ගිහින් තමයි ඉන්නේ. ඔන්න යන්න හදදි තමයි රේනු දකින්නේ වාහනය තුලින් මණීව. වාහනය තුලේ තනියම දාලා ගියකට මණී වාහනේ ෂීට් ඉරලා දාලා. කාර්තික් දැන් මණී එක ගාඩන් එකේ ඉන්නේ. ප්‍රශ්නේ තමයි කාර්තික් කියන කිසි දෙයක් මණීට තේරෙන්නේ නැහැ. මණීට තේරෙන විදිහට කියන්න කාර්තික් දන්නෙත් නැහැ. මේ වෙලාවේ මේ පාකිකට එනවා පිච්චුයි අන්බුයි. එයාලගේ බල්ලා අර්නාල් එක්ක. දැන් කාර්තික්ට පේන්නත් එක්ක මෙයාලා අර්නාල්ට එක එක දේවල් කරන්න කියනවා. කාර්තික්ට පුදුමයි, මොකද අර්නාල් කියන දේ හරියටම කරනවනේ. ඒ කොහොමුණත් මණී නම් කාර්තික් කියන කිසිම දෙයකට ඉන්න තැනින් හෙල්ලෙන්නේවත් නැහැ. මේ වෙලාවේ මණීගේ පිඟානේ තියෙන පරිප්පුයි බතුයි දැකලා පිච්චු කියනවා මෙයා මේවා කන්නේ නැහැ, කන්න ගණන් වැඩි දෙයක් අරන් දෙන්න කියලා. මේ කතාව ඇහෙන මණී ඔන්න උඩ පැන පැන බුරන්නේ ඔව්යාගේ කතාව හරි කියන්න වගේ. කාර්තික්වයි මණීවයි එකගෙන පිච්චු යන්නේ සුපර් මාකට් එකකට. ඔන්න ඉතින් මණීට ඕන සේරම ගත්ත කාර්තික්ට ලොකු බිලක් ගෙවන්න සිද්ධ වෙනවා. මේකට බැන බැන කාර්තික් මණීගෙන් අහනවා ඔයාගේ අයිතිකාරයා කවදද එන්නේ කියලා. මේකට උත්තර දෙන්නේ පිච්චු. උත්තරය ඇහුවම නම් කාර්තික් ගැස්සෙනවා. පිච්චු කියන්නේ මණීගේ අයිතිකාරයා ගිය දිහාවෙදිම මැරිලා. ඒ ගැන එදා උදේ 9ට විතර අනවුන්ස් කළා ඇහුනේ නැද්ද කියලා. මේ වෙලාවේ කාර්තික්ට මතක් වෙනවා එදා ඒ අනවුන්ස්මන්ට් එක ඇහිලා මණී බුරලා කාර්තික්ට ඒ ගැන කියන්න හදපු විදිහ. ඒ විතරක් නෙමෙයි පෝස්ටර් එකකුත් ගෙනල්ලා කාර්තික්ට පෙන්නන්න හදලා. එනම් ඔන්න දැන් කාර්තික්ට දිගටම මණීව තියාගන්න සිද්ධ වෙනවා. ඊළඟට කාර්තික් රේනුව විතරක් නෙමෙයි මණීවත් එක්කගෙන යනවා විද්‍යාගේ මැච් එකක් බලන්න. මැච් එක පටන් ගත්ත ගමන් මේක බලන ඉන්න මණී බෝලය අරන් දුවන්න ගන්නවා. කාර්තික්ට මණීව කන්ට්‍රෝල් කරගන්න බෑනේ. මේින්ද කාර්තික්ට සිද්ධ වෙනවා මණීවත් අරන් ග්‍රවුන්ඩ් එකෙන් එළියට යන්න. එළිය හිටියත් මණී නතර වෙන්නේ නම් නෑ. කාර්තික්වත් ඇදගෙන එහාට මෙහාට දුවනවා. අපිට පෙන්නනවා ටික වෙලාවකින්දන් මේ දෙන දිහා කෙනෙක් බලාගෙන ඉන්නේ. එයා මණීව අඳුරගත්තා වගේ තමයි පේන්නේ. මේ පුද්ගලයා මණී ඉන්න පැත්තට ඇවිත් කියනවා සෝල්ජර් සිට් කියලා. කාර්තික්ට දැන් පුදුමයි, මොකද මේ වෙනකන් කාර්තික්ගේ එක වචනයක්වත් ඇහුවේ නැති මණී මේ නාඳුනන පුද්ගලයාගේ එක කමාන්ඩ් එකකට කන්ට්‍රෝල් වුණ එක. මෙතනින් පස්සේ තමයි කාර්තික්ට මණී ගැන හැමදේම දැනගන්න ලැබෙන්නේ. මේ පුද්ගලයා ආමි ඔෆිසර් කෙනෙක්. එයා කාර්තික්ව එක්කගෙන යනවා කැම්ප් එකකට. ඊට පස්සේ මණී ගැන හැමදේම කියනවා. මණී ඉන්දියන් නාමයකේ K9 කියන යුනිට් එකේ සිබලෙක්. මෙතනදී අනිත් තුනකයන් කරන දේවල් දැකලා කාර්තික් කියනවා මණීට මේවා කරන්න බෑ, එයා පූසන්ටත් බයයි කියලා. මේ ගහන ඔෆිසර් කියනවා මණීට මේ හැමදේම පුළුවන්, ඔයා ඉස්සෙල්ලාම යාළුවෙක් වගේ යාට ලං වෙන්න කියලා. මේක කාර්තික්ට ඔප්පු කරලා පෙන්නන්න මේ ඔෆිසර් මණීට එක එක විදිහ ටාස්ක් දෙනවා. එක ටාස්ක් එකක් විදිහට බෑග් පහක් දීලා මේකෙන් පුපුරන ද්‍රව්‍ය තියෙන බෑග් එක හොයන්න මණීට සිද්ධ වෙනවා. අන්න එක බෑග් එකක් ළඟට ගිය මණී කරන්නේ එතන X mark එකක් දාන එක. ඇරලා බලද්දී ඇත්තට මේකේ තමයි පුපුරන ද්‍රව්‍ය තියෙන්නේ. කාර්තික්ට මේක අතහගන්නත් බෑ වගේ. මෙතනින් මණී ගැන හැමදේම දැනගන්න කාර්තික්ට ලැබෙනවා පොතකුත්. ඊළඟට කාර්තික් මේ පොතේ තියෙන විදිහට කළාම මණීව කන්ට්‍රෝල් කරගන්න පුළුවන් වෙනවා. මෙතනින් එහාට මණීට කාර්තික්, කාර්තික්ට මණී නැති ජීවිතයක් නෑ වගේ. කන්නේ බොන්නේ නිදාගන්න එකටමයි. ඇත්තටම කාර්තික්ගේ ඒකාකාරී ජීවිතය මණීට පුළුවන් වෙනවා වෙනස් කරන්න. ඔන්න දවසක් කාර්තික් මණීව සැලොන් එකකට එක්කගෙන යනවා. මෙතනදී මණීගේ හිත යනවා බහු කෙල්ලෙක් ටයාගේ නම අයිසු. ළඟට යන්න දෙන්න කියලා මණීගෙන් කාර්තික්ට බේරුමක් නෑ. අයිසුගේ අයිතිකාරයා අයිසුව කාර් එකේ තියලා ලොකු කෝල් එකක ඉන්නේ. ඔන්න අයිසුත් මණීට කැමති වගේ. මේ වෙලාවේ කාර්තික් මණීට අයිසු ළඟට යන්න දෙනවා. ඊළඟට පෙන්නන්නේ මණී අයිසු එක්ක රොමැන්ටික් වෙන සිද්ධියක්. කාර්තික්ගේ වයිෆ් රේනු මේ වෙනකොට ප්‍රෙග්නන්ට්. හැබැයි කාර්තික්ට මේ ගැන කියලා තිබුණේ නැහැ. හේතුව කාර්තික් ජොබ් එකෙන් නයින් වෙනකම් තමයි රේනු බලාගෙන ඉන්නේ.
ස්කෑනකින් පස්සේ රේණු තීරණය කරනවා කාර්තික්ට මේ ගැන කියන්න. කෝල් එකක් ගත්තම කාර්තික් රේණුට කියනවා මම නංගි ගන්න ඉස්කෝලේ යන ගමන් ඔයා එතනට එන්න කියලා. මේ වෙලාවේ මහා වැස්ස. කාර්තික් යන්නේ මණී එක්ක. රේණු ත්‍රිවිලර් එකක නැගලා එතනින් පිටත් වෙනවා. ඊළඟට අපිට පෙන්වන්නේ විද්‍යාදීහා කවුරු හරි අමුතු විදිහට බලන් ඉන්නවා වගේ. මේ වෙලාවේ මෙතනින් යන වාහනයක් දිහා බල බල මණී හොඳටම බුරන්න ගන්නවා. වාහනෙන් පණින්නත් වගේ. ඉස්කෝලේ ගාවට ගියාට විද්‍යා පේන්න නැහැ. කාර්තික් බය වෙනවා. ටිකකින් අයිස්ක්‍රීම් එකක් අකා විද්‍යා මෙතනට එනවා. දැන් පෙන්නවා විද්‍යාදීහා අමුතු විදිහට බලන් ඉඳලා තියෙන යාගේම යාළුවෙක්. දැන් රේණු මෙතනට තවම ආවේ නැහනේ. කාර්තික් රේණුගේ ගෙදරටත් කෝල් කරනවා. මණී මේ වෙලාවෙත් ඔන්න බුරන්න ගන්නවා. මණීට දැනිලා තියෙනවා රේණුව වාහනික දාලා අරගෙන යනවා. මේ වාහනේ දැකලා තමයි පාරේදි මණී බුරන්න අරගෙන තියෙන්නේ. අවාසනාවකට මණී කියපු දේ තීරුම් ගන්න කාර්තික්ට බැරි වෙනවා. දැන් පෙන්නන්නේ රේණුට මොකද උනේ කියලා. රේණු ත්‍රිවිලර් එකට නැග්ගට පස්සේ එක පාරටම ආපු වෑන් එකක් ත්‍රිවිලර් එක හරස් කරලා වෙස් මූණු දාගත්තු කට්ටියක් රේණුව පැහැර ගන්න හදනවා. එතකොට තමයි රේණු දකින්නේ ත්‍රිවිලර් එකේ ඩ්‍රයිවර් මෙයාලගේම කෙනෙක් කියලා. ඔයාලට මතක ඇති මූවි එක පටන් ගනිද්දි කාර්තික්ට වෙඩි වැදුන සිද්ධියේදී ඒ කල්ලිය අය දාගෙන හිටියත් මේ විදිහ වෙස් මූණුමයි. දැන් කාර්තික් රේණුව හොයන්න ගන්නවා. රේණු අතුරුදහන් වුණ තැන CCTV චෙක් කරද්දි එක වාහනයක් ගැන සැක හිතිලා හොයලා බලද්දි ඒකේ තියෙන ව්‍යාජ අංක තහඩුවක්. ඊළඟට කාර්තික් හිතනවා කිඩ්නැප්පර් ෂෝ එකටම කෝල් කරයි කියලා. කාර්තික්ගේ ප්ලෑන් එක නම්බර් එක ට්‍රේස් කරලා ඉන්න තැන හොයාගන්න. හිතුවා වගේම කෝල් එක එනවා. හැබැයි ලොකේෂන් එක හොයාගන්න තත්පර 18ක් කනෙක්ෂන් එක තියාගන්න වෙනවා. කතා කරන කෙනා කියන්නේ යා කියන හිරකාරයා නිදහස් කළොත් තමයි රේණු නිදහස් කරන්නේ. ඒ වගේම සල්ලිත් ඕනලු. හැබැයි තත්පර 17න් මේ පුද්ගලයා කෝල් එක කට් කරනවා. දැන් කාර්තික් මේ හිරකාරයා ගැන හොයනකොට දැනගන්නවා එදා සිද්ධියේදී ඇරෙස්ට් කරපු කෙනෙක් තමයි මේ කියලා. මේ පුද්ගලයා එයාගේ බොස් අන්බු ගැන වර්ණනා කරන එක ඉවස ගන්න බැරි වුණ කාර්තික් මෙයාට පහර දෙන්න පටන් ගන්නවා. ටිකකින් අපිට පෙන්වන්නේ මේ පුද්ගලයා එයාගේ කට ඇතුලෙන් කැප්සුල් එකක් අතට ගන්නවා. මේකේ තියෙන්නේ එයාගේ බොස් දෙවපු නෝට් එකක්. හැබැයි ඔන්න දැන් පෙන්වන්නේ කාර්තික් අමුතු විදිහකට හිනා වෙනවා. මොකද මේක කාර්තික්ගේ ප්ලෑන් එකක්. නෝට් එකේ තියෙන විදිහට කෑම පාර්සලිය ඇතුලේ කියත්තලයක් තියෙනවා. ඒකෙන් කුඩුවේ කම්බි කපලා පැනගන්න උපදෙස් තමයි මේ නෝට් එකේ තියෙන්නේ. මෙයා මේ විදිහටම කරලා නෝට් එකේ එන්න කියලා ලියලා තිබුණ තැනට යනවා. මෙයා අන්බුව බලාපොරොත්තු වෙන්නේ එතනට ගියත් ඇත්තටම එතන ඉන්නේ මණී. ඊළඟට පොලිසිය අන්බු රේණුව පැහැරගෙන ගිය වාහනේ හොයාගන්නවා. ඊට පස්සේ හොයාගන්නේ වාහනේ ඇතුළේ තිබුණ රේණුගේ ඇඳුමේ ඉරුණ කෑල්ලක්. මේ වාහනේ ඩ්‍රයිවර් නැවතිලා ඉන්න තැන ගැන ගමේ අයගෙන් දැනගන්න කාර්තික් එතනට යනවා. හැබැයි මේ අපරාධකාරයා එතනින් පැනගන්නවා. මෙයත් වෙස් මූණු දාගෙන ඉන්නේ. කාර්තික් මණීටත් කතා කරලා මේ පුද්ගලයා පස්සේ පන්නන්න ගන්නවා. මණීගේ උදව්වෙන් කාර්තික් මේ පුද්ගලයා අල්ලගන්නවත් එක්කම එතනට එන අන්බු කාර්තික්ගේ පැත්තට වෙඩි තියනවා. අපි දන්නවනේ කාර්තික් සහ මණී දෙන්නම වෙඩිහඬට බයයිනේ. මේ වෙඩිහඬත් එක්ක මණී කාර්තිකුයි පසුබහිනවත් එක්කම අපරාධකාරයා පැනගන්නවා. ඒකෙන් අන්බු දැනගන්නවා කාර්තික්ගේ දුර්වලකම ගැන. කාර්තික්ට ආපහු කෝල් කරන අන්බු කියන්නේ යා කියපු කෙනාවයි සල්ලි අරන් එයා කියන ෆැක්ටරි එකට එන්න කියලා. කාර්තික් ඊළඟට කරන්නේ මේ විදිහට අතුරුදහන් වුණ අනිත් ගෑනු ළමයි ගැන හොයන එක. මේ වෙලාවේ කෙනෙක් එනවා කාර්තික්ව මුණ ගැහෙන්න. මෙයා අතුරුදහන් වුණ එක ගැහැණු ළමයෙක්ගේ තාත්තා කෙනෙක්. එයා දුවන තියුණෙකට පැමිණිල්ලක් දාලා පැයෙන්න ආපහු එක අයින් කරගෙන. මොකද පැහැරගත්ත කෙනා තර්ජනය කරලා එහෙම නොකළොත් දුව මරණවා කියලා. හැබැයි ඉල්ලපු සල්ලි දුන්නත් දුවෝ මේ වෙනකන් නිදහස් කරපු නැති නිසා තමයි මේ තාත්තා ආපහු පැමිණිල්ල කරන්න ඇවිත් තියෙන්නේ. කාර්තික් කියපු තැනට යනවා සල්ලි අන්බු කිව්ව හිරකාරයාවයි එක්කගෙන. මෙයත් එක ටීම් එකේ කීප දෙනෙකුත් යනවා. අදාළ තැනට යනකොටත් වෙස් මුණු දාගත් අන්බු මෙතනට ඇවිත්. ඊළඟට වෙන්නේ කාර්තික් නොහිතපු දෙයක්. කාර්තික් ගෙනාව සල්ලි වලටත් වෙඩි තියලා නිදහස් කරගෙන ආව හිරකාරයාටත් වෙඩි තියන අන්බු කියන්න හදන්නේ රේණු පැහැරගත්තේ මේ දේවල් වෙනුවෙන් නෙමෙයි කියලා. දැන් අන්බු කාර්තික්ට එදා සිදුවීම ගැන මතක් කරනවා. එදා කාර්තික් අතින් මේ කල්ලිය එක්කෙනෙක් මැරිලා. ඒ මැරිලා තියෙන්නේ මේ කිඩ්නැපර් අන්බුගේ මල්ලි. ඒකට පළිගන්නයි මේ හැමදේම කියලා අන්බු කියනවා. අන්බු කියන විදිහට මේ වෙනකොටත් රේණුව පෙට්ටියක දාලා වලේ දාලා කාර්තික්ට පුළුවන් නම් හොයාගන්න කියලා අන්බු චැලෙන්ජ් එකක් දෙනවා. මේ වෙලාවේ තමයි කාර්තික් දකින්නේ මේ කාර්තික් ඉස්සරහා ඉන්න වෙස් මූණු දාගත්ත කෙනා කියන්නේ එයාට කවුරු හරි කියන දෙයක් කියලා. මොකද එයාගේ කනේ ඉයර්ෆෝන් එකක් තියෙනවා. අන්තිමට මේ කියන කෙනා කියනවා සමාවෙන්න ඔයාගේ දුව මැරුණා කියලා. එතකොටම අන්බු කියලා කාර්තික් හිතාගෙන හිටිය කෙනා වෙස් මූණ ගලවනවා.
මේ ඉන්නේ දුවාතුරු දහන් කියලා ටිකකට කලින් කම්ප්ලේන් කරන්න ආව තාත්තා. කාර්තික්ට වචනයක්වත් කතා කරන්න ඉඩ ලැබෙන්නේ නැහැ. අන්බු දුර ඉඳන්ම මේ තාත්තට වෙඩි තියලා මරනවා. මෙතන තියෙන ලැප් එක ඔන් කළාම කාර්තික්ට පේන්නේ රේණු හිර කරලා ඉන්න වීඩියෝ එක. රේණු පෙට්ටියක දාලා පොළව යට වලේ දාලා රේණුගේ උස බරත් එක්ක කැල්කියුලේට් කරලා බැලුවම රේණුට හුස්ම ගන්න ඔක්සිජන් තියෙන්නේ තව පැය 8ක් වගේ කාලයකට කියලා හොයාගන්නවා. පෙට්ටිය ඇතුළේ ඉන්න රේණුට හෙනව අන්බු කතා කරනවා. අන්බු කියන්නේ ඔයා පෙට්ටියක හිර කරලා ඉන්නේ කලබල නොකර ඉවසීමෙන් හුස්ම ගත්තොත් පැය 6ක් වගේ ඉන්න පුළුවන් කියලා. ඒ විතරක් නෙමෙයි අන්බු කියනවා ඔබ මිනිහගෙන් පලිගන්නයි මෙහෙම කළේ කියලා. මේ වෙලාවේ අන්බු හිතුවා වගේ රේණු බය වෙන්නේ නැහැ. රේණු අන්බුට දෙයක් කියනවා. රේණු මේ කියන දේ කාර්තික්ට ඇහෙන්නේ නැහැනේ. ඉතින් නික්මනට ගොළු භාෂාව කතා කරන කෙනෙක් ගෙන්නලා මේ ගැන ඇහුවම කාර්තික්ට දැනගන්න පුළුවන් වෙනවා රේණු කියන දේ. රේණු අන්බුට කියලා තියන්නේ කාර්තික් පොලිස් ඔෆිස කෙනෙක්. මගේ අන්තිම හුස්ම යන්න කලින් එයා ඔබව මරනවා කියලා. දැන් කාර්තික්ට තියෙන වෙලාව අඩුයි. කාර්තික් දන්නෝ මේ අපරාධකාරයා හොයාගන්න තියෙන එකම ක්‍රමය මණි. කාර්තික් එදා සිද්ධියේදී අන්බුගෙන් ගලවගත්ත වොච් එක තියෙනවනේ. මේක තමයි කාර්තික් දැන් අන්බු හොයාගන්න පාවිච්චි කරන්න හදන්නේ. කාර්තික් මේ වොච් එක මණීට ඉව කරන්නත් දෙනවා. දැන් ඔන්න පෙන්නන්නේ කැලයක්. මෙතන තියෙන වලක් හරලා අන්බු එළියට ගන්න පාස්පෝර්ට් එකක්. එයා යාගේ හැමදේම වලවල් හරලා වලේ දාලයි තියෙන්නේ. කාර්තික් වීඩියෝ එකෙන් දකින්නේ රේණුගේ ඇඟට වතුර වැටෙනවා. දැන් හවස්සලා කරන්න දෙයක් තවම හිතාගන්නත් බෑ. ඔන්න එකපාරම කාර්තික්ට දෙයක් මතක් වෙනවා. හොයන්න ගන්නවා මේ වෙලාවේ වහින්නේ කොහෙටද කියලා. මොකද පෙට්ටිය ඇතුළට වතුර වැටෙනවා කියන්නේ මේ වෙලාවේ ෂුවර් එකට මේ ප්‍රදේශයට වැස්ස. පුළුවන් ඉක්මනට කාර්තික් කට්ටියත් එක්ක අදාළ ප්‍රදේශයට යන්න පිටත් වෙනවා. රේණු පිහියක් අතට ගන්නවා. මේක කාර්තික් අන්බු දෙන්නම බලන් ඉන්නේ. මේ දෙන්නටම හිතෙන්නේ රේණු ජීවිතය නැති කරගන්න හදන්නේ කියලා. ඒ රේණු කරන්නේ රේණු ළඟ හයි කරලා තියෙන කැම් එක විනාශ කරන එක. දැන් එතකොට අන්බුට ඕන විදියට රේණු විඳවනවා කාර්තික්ට පේන්නේ නැහනේ. මේ වෙනකොට කාර්තික් ඇතුළු ටීම් එකේ ඉන්නේ මේ ප්‍රදේශීය පොලිස් ස්ටේෂන් එකේ. මේ වෙලාවේ මණි එකපාරම කලබල වෙලා බූරන්න ගන්නවා. කාර්තික්ටවත් කන්ට්‍රෝල් කරගන්න බෑ. මේ නිසා මණීට නිින්ද යන ඉන්ජෙක්ෂන් එකක් දෙන්න සිද්ධ වෙනවා. දැන් ඔන්න මණී මෙහෙම කලබල වෙන්න හේතුව තමයි පෙන්නන්නේ. අන්බු පොලිස් ස්ටේෂන් එක ළඟට ඇවිත් වොච් එක ඉව කරලා තිබුණ නිසා මණී මෙයාව අඳුරගෙන. ඒ නිසායි මණී කලබල වෙලා තියෙන්නේ. මණීට නිින්ද ගියාම කාර්තික් රේණු හොයන්න යන්න පිටත් වෙනවා. පොලිස් සුනකයෝ අඳුරගත තැනක් හාරලා බැලුවම එතනින් ලැබෙන්නේ අන්බු මරලා දාපු එක තරුණියකගේ සිරුරක්. ඔන්න කාර්තික්ගේ බලාපොරොත්තු බිඳෙනවා. මේ වෙලාවේ කැලේ ඉන්න පුත්කලියෙක්ව දකින කාර්තික් එයා පස්සේ පන්නලා අල්ලගෙන පොලිසියට ගේනවා. ප්‍රශ්න කළා මෙයා කියන විදිහට එයා කැලේ ඇවිදින්න ආව කෙනෙක්. කාර්තික් මේ පුත්කලයාට යන්න දෙනවා. හැබැයි ඒ ෆලෝ කරන්න හිතාගෙන මගදී අන්බුගේ වාහනේ ඇවිත් මෙයාව නග්ග ගන්නවා. හැබැයි වාහනේ පස්සෙන් කවුරු හරි ෆලෝ කරනවා කියලා දකින අන්බු වංගුවකදී වාහනේ රිවර්ස් කරලා මේ නිලධාරියාව කන්දකින් පහලට වැටෙන්න සලස්වනවා. ඊළඟට කාර්තික්ට නෝට් එකක් ලැබෙනවා. මේකේ තියෙන්නේ එයා කියන තැනට තනියම එන්න කියලා. මේ නෝට් එක ලියලවලා තියෙන්නේ රේණුගේ ප්‍රෙග්නන්සි රිපෝර්ට් එකේ. මේකෙන් මේ වෙලාවේදී තමයි කාර්තික් දැනගන්නේ රේණු මේ වෙනකොට ප්‍රෙග්නන්ට් කියලා. දැන් වෙලාවර 7ට විතර ඇති. කාර්තික් අන්බු කියන තැනට ගියාම අන්බු එනවා ගෝලියෝ දෙන්නත් එක්ක. මේ වෙලාවේ කාර්තික් අන්බුට තේරුම් කරන ඔයාගේ මල්ලිව මම මැරුවේ නෑ, පැනල යද්දී අනතුරකින් මැරුණේ කියලා. මේ වෙලාවේ තමයි අන්බු කියන්නේ කාර්තික් හිතන කෙනා නෙමෙයි එයාගේ මල්ලි. ඇත්තටම පොලිස් ඔෆිස උන කාර්තික්ගේ යාළුවා අරුල් තමයි අන්බුගේ මල්ලි. අරුල් එතනට ගිහින් තියෙන අන්බු අල්ලන්නව කියලා දැනගෙන නෙමෙයි, ගියාට පස්සේ අන්බුව බේරගන්න හදන අරුල්ට අන්බුගේ අතින්ම වෙඩි වැදිලා මැරෙනවා. මෙතනින් කෙනෙක්ගේ පහර දීමකින් කාර්තික්ට සිහිය නැති වෙනවා. සිහියෙද්දි කාර්තික් ඉන්නේ පොළොව යට පෙට්ටියක. දැන් රෑ 7:45 විතර නිින්දගින් හිටිය මණීට ඇහැරෙන්නේ අන්බුගේ ඉවදැනිලා. කොහොම හරි පස්සෙන් ගිහින් මණී අන්බුගේ වාහනෙට නගිනවා. කැලේට ගිහින් වාහනෙන් බැස්සම මෙයාලා දකින්නේ එයාලා දිහා තරහින් බලාගෙන ඉන්න මණීව. මණී කරන්නේ දිගටම අන්බුගේ පස්සෙන් පන්නන එක. අන්බුට මණීගෙන් බේරෙන්න ගහක් උඩට නගින්න සිද්ධ වෙනවා. මණීත් ගහ යටම රැකගෙන ඉන්නේ. අන්බු ගෝලියෝ දෙන්නව යවන්නේ වාහනේ තියෙන ක්‍රිස්ටල් එක ගේන්න. මණීට දෙයක් මේ වෙලාවේ දැනිලා වගේ මෙතනින් දුවන්න ගන්නවා. ඉන් එක තැනක් ඉව කරලා අත් දෙකෙන්ම හාරනවා. මෙතන යට හිර වෙලා ඉන්න කාර්තික්ට ඇහෙනවා දැන් මණී බුරන සද්දේ. කොමාරි මණී පස්ටික අයින් කළාම කාර්තික් හිර කරලා ඉන්න පෙට්ටියට ගහලා එළියට එනවා. මණීට දැන් ගොඩක් සතුටුයි කොමාරි කාර්තික්ව බේරගත්තනේ. මණීගේ ඊළඟ ටාස්ක් එක රේණු හොයාගන්න එක. අන්බු දකිනවා කාර්තික් එළියට ඇවිත් කියලා. අන්බුගේ ගෝලියෝ කාර්තික්ව නතර කරන්න හැදුවත් එයාලට පහර දීලා අන්බු ළඟට යන්නයි කාර්තික් හදන්නේ.
මේ වෙලාවේ අන්බු කාර්තික්ගේ අතට වෙඩි තියනවත් එක්කම අන්බුගේ ගෝලයේ කාර්තික්ට වෙඩි තියන්නයි හදන්නේ. වෙඩි තියනවත් එක්කම කාර්තික්ව බේරගන්න පිස්තල් එක ඉස්සරහට පනින්නේ කාර්තික්ගේ වීරයා මණි. ලේ ගලන තුවාලෙත් එක්කම මේ මිනිස්යාගේ ඇඟට පනින මණි එයාව හපන්න පටන් ගන්නවා. ඒත් එක්කම ගහ උඩ ඉන්න අන්බු තියන වෙඩි දෙකක්ම මණීට වදිනවා. අන්බු මණීට මේ කරපු දේ කාර්තික්ට දරා ගන්න බෑ. අන්බු අල්ලගෙන ගහලා ගහලා මාංචු දාලා ගහක ගැට ගහනවා. රේනු ඉන්න තැන ගැන අන්බු කියන්නෙම නෑ. මේ වෙලාවෙදිම මෙතනට පොලිස් ටීම් එකක් එනවා. මේක ලොකු කැලයක් නේ, තනින් තන හාර හාර බලන දැන් වෙලාවකුත් නෑ. මේ වෙද්දි කාර්තික්ගේ සේරම බලාපොරොත්තු ඉවරයි. එයාට එයාගේ බිරිඳවත් මණිමවත් බේරගන්න බැරි වුණානේ. ඔන්න මේ වෙලාවේ කාර්තික් දකිනවා එයාගේ ආදරණීය සුරතලාගේ නිසල වුණ සිරුර එක තැනක තියෙනවා. කාර්තික් වෙනුවෙන් ආදරේ පිරුණුවේ දුඹුරු පාට ඇස් තවමත් තැරිලා. මේ ලෝකෙන් සදහටම යන්න ගිය එයාගේ මණිව අතගග කාර්තික් කඩනවා. මණිව දැන් මෙතනින් අරන් යන්නයි හදන්නේ. මෙතනින් යන්න හදන කාර්තික් කොන්න එකපාරම දෙයක් දකිනවා. ඒ තමයි මෙතන තියෙන එක්ස් මාක් එකක්. කාර්තික්ට මතක් වෙනවා දෙයක් හොයාගත්තම ඒක පෙන්නන්නයි මණි මේ එක්ස් මාක් එක දාන්න කියලා. රේනු ඉන්න තැන හොයාගත්ත මණි කාර්තික්ට එතන පෙන්නන්න මැරෙන්න කලින් මෙතන එක්ස් මාක් එකක් දාලා. කාර්තික් කට්ටියට කියලා මෙතන හාරනවා. මණිට වැරදිලා නැහැ කිව්ව වගේ මෙතන රේනු ඉන්නවා. මණි නිසා ඔන්න රේනුව බේරගන්න කාර්තික්ට පුළුවන් වෙනවා. ඔන්න දැන් සේරම ඉවර වෙලා එන ගමන් මෙතනක ඔෆිසර් කෙනෙක් හෙඩ් ඔෆිස් එක දැනුවත් කරනවා රේනුව බේරගත්තා, දෙන්නෙක් එතනම මැරුණා, හැබැයි එක්කෙනෙක් පැනගත්තා කියලා. අන්බු අල්ලගත්ත කතාවක් නම් කියන්නේ නැහැ. කාර්තික් අතේ තියෙන ලැප්පෙ කොන් කරලා බලද්දී ඔන්න වීඩියෝ එකෙන් පේනවා පස්සට පෙට්ටියක හිර වෙලා බේරගන්න කියලා කෑ ගහන අන්බුව. තමන්ගේ පණ වගේ හිටිය කාටවත් වරදක් නොකරපු එයාගේ සුරතලා මණීට කරපු අපරාධෙට දෙන්න පුළුවන් හොඳම දඬුවම කාර්තික් අන්බුට දීලා තියෙනවා. දැන් පෙන්නන්නේ මාස 6කට පස්සේ කතාව. කාර්තික් ගෙදරෙනවා. ගෙදරින්නේ රේනු විද්‍යා වගේම අලුතෙන් පවුලට එකතුන කාර්තික්ගේ දරුවා. මෙයාලට කතා කරලා කාර්තික් යන්නේ කාමරයකට ඒ තව කෙනෙක්ව බලන්න. ඔන්න මුළු කාමරේම හැඩි කරලා මේ හැංගිලා ඉන්නේ මණි නෙමෙයි සින්න මණි. මතකනේ මණිගේ හිත ගිය බව කෙල්ලා අයිසු මේ මණිගේ අයිසුගේ පැටියෙක්. මණි ගිහින් තියන්නේ කාර්තික්ගේ තනියට එයා වගේ මෙයක් පැටියෙක්ව දීලාමයි. එතනින් පස්සේ මොන කේස් එකට ගියත් කාර්තික් යන්නේ තනියම නෙමෙයි අලුත් බෞවීරයා සින්න මණි එක්ක. මූවි එක මේ විදිහට ඉවර වෙනවා. මණි බේරුණා නම් හොඳයි කියලා මට වගේම ඔයාලටත් අනිවාර්යෙන්ම හිතෙනවා ඇති. මූවි එක හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් අනිවාර්යෙන්ම දීලා යන්න. මොකද අපිට ඒක ගොඩක් වටිනවා. ඒ වගේම අය අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තව මූවි එකක් අරගෙන එනකන් ඔයාලට ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා.